හොඳයි, මාතෘකාව එහෙනම් ලියාගන්න පුතේ, වෙලා වැයවන්න නැතුව. සදිශ සංඛ්‍යා. සදිශ සංඛ්‍යා. සදිශ සංඛ්‍යා. හරි සර්. හොඳයි, අපි චුට්ටක් මතක් කරගමු. ඔයාලට මතකද සංඛ්‍යා රේඛාව කියන එක? සංඛ්‍යා රේඛාව. බිංදුව මම දෙපැත්තට ඉලක්කම් දාන්නම්. බිංදුව එක දෙක තුන හතර පහ. මේ පැත්තට ඍණනේ, ඍණ එක, ඍණ දෙක, ඍණ තුන, ඍණ හතර, ඔය විදිහට යනවා. එතකොට පුතේ මේ බිංදුවෙන් දකුණු පැත්තේ තියෙන මෙන්න මේ සංඛ්‍යා වලට අපි කිව්වා හයවසර ඉගෙන ගත්තා ධන නිකිල. මතකද එහෙම එකක්? බිංදුවෙන් දකුණු පැත්තේ තියෙන ඒවා ධන නිකිල කියලා අපි ඉගෙන ගත්තා. එතකොට බිංදුවෙන් වම් පැත්තේ තියෙන සංඛ්‍යා වලට අපි කිව්වා ඍණ නිකිල කියලා කිව්වා. රයිට්, ඍණ නිකිල. එතකොට පුතේ බිංදුව ධනද ඍණද? බිංදුව එකක්වත් නෙමෙයි. එකක්වත් නෙමෙයි නේද? බිංදුව ධනක් නෙමෙයි, ඍණක් නෙමෙයි කියලා අපි ඉගෙනගෙන තියෙනවා. එතකොට පුතේ මෙන්න මේ සංඛ්‍යා සියල්ලටම පොදුවේ භාවිතා කරපු තනි නම තමයි නිකිල නේද? ඒතර නිකිල කියලා කියද්දි බිංදුවක් අයිති වෙනවා. බිංදුවත් අයිති, ධන සංඛ්‍යා, ඍණ සංඛ්‍යා නේද? මේ හැමෝටම අපි නිකිල කියලා කිව්වා. එතකොට ළමයි, දැන් අපේ පාඩම සදිශ සංඛ්‍යානේ. ඔය සංඛ්‍යා වලට අමතරව තවත් සංඛ්‍යා වර්ගයක් තියෙනවා. මේ මේවා වල දැකලා තියෙනවානේ. මේ මොන සංඛ්‍යාද? දශම සංඛ්‍යා. දශම සංඛ්‍යා නේ, එකයි දශම පහ දශම සංඛ්‍යා කියලා කියනවා. රයිට්. ඒතර මේකටත් ඕන නම් පුතේ ධන කියලා මම දාන්න පුළුවන් නේ, ධන දශම සංඛ්‍යාව. රයිට්. එතකොට ඍණ දශම සංඛ්‍යා. රයිට්. එතකොට මෙන්න මේවා මේ මොනවද? භාග භාග සංඛ්‍යා. රයිට්. මේවට කියනවා අපි භාග සංඛ්‍යා කියලා. එතකොට මේ මොනවද? මතකද? භාග සංඛ්‍යාත්ම තමයි පොඩ්ඩක් විශේෂයි. මේම නම නම අපිට කිව්ව නම කව කවුද? ආන්න මතක. සත්සන්නි මේ මොනවද? මේ වගේ තියෙන සංඛ්‍යා දෙකයි තුනෙන් එක කියන්නේ. මේවට අපි කිව්වා මිශ්‍ර සංඛ්‍යා නේ, මිශ්‍ර සංඛ්‍යා. රයිට්. මිශ්‍ර සංඛ්‍යා. එතකොට මේවත් පුදේ ඍණ ධන එහෙම වෙ කියන්න පුළුවන්. මම මේකට ඍණ කියලා දාන්නම් කොනේ. ඍණ සංඛ්‍යාවක් වෙන්න පුළුවන්, ධන සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. හරි. එතකොට මේ ඍණ නිකිල, ධන නිකිල, එතකොට බිංදුව, දශම සංඛ්‍යා, භාග සංඛ්‍යා, ඔය සංඛ්‍යා සේරවන්ටම තනිම නම තමයි පුතේ සදිශ සංඛ්‍යා කියන්නේ. සදිශ සංඛ්‍යා කියද්දී ඍණ නිකිලත් අයිති, ධන නිකිලත් අයිති, දශම සංඛ්‍යාත් එන්න පුළුවන්, භාග සංඛ්‍යා තියෙන්න පුළුවන්, ඔය තියෙන හැම ජාතියක්ම තියෙන්න පුළුවන් සදිශ සංඛ්‍යා කියද්දී. හරි. ඍණ, ධන, දශම, භාග ඔය සියලුම සංඛ්‍යා වලට භාවිතා කරන තනි නම තමයි සදිශ සංඛ්‍යා කියලා කියන්නේ.
පැහැදිලිද නං සදිශ සංඛ්‍යා කියන කතාව හරි ඔය සේරමන්ටම භාවිතා කරන තනි නමක් තියෙනවා අනේ රයිට් මේ මේක ලියා ගන්න ඕනේ නැහැ පුතේ අපි මෙහෙම කරමු මෙහෙම ලියා ගමුකෝ තරු ලකුණක් දාලා ලියා ගමු ලියා ගන්න මේ සදිශ සංඛ්‍යා කියන එකට dana nikila kamavak rina nikila Dashama sankhya Dashama sankhya Bhaga sankhya Yana sankhya siyalla yana sankhya varga siyalla yana sankhya varga siyalla sadisha sankhya lesa hendirvi sadisha sankhya lesa hendirvi Apa yang udah harusnya tiga hari ini sangkia tiga hari ini ya kan udah harusnya kira. Ini sangkia tiga hari ya kan. Ini kira eva tiga hari yang depan ini sangkia hari kamu di depan. Medical itu lah ya. Hari sih. Arneh mama. Ini kan sakya di kak liang kan aku tidak sama bahagia, prina dana, ini kak liang kan sakya kita. Hari aing karena. Right. Arneh mama. Dan itu hari deh. හරි සර්. හරි. අනුමාත්‍රකාවක් ලියා ගන්න. සංඛ්‍යා රේඛාව භාවිතයෙන් අනුමාත්‍රකාව හරි. සංඛ්‍යා රේඛාව භාවිතයෙන් සංඛ්‍යා රේඛාව භාවිතයෙන් සාදිශ සංඛ්‍යා එකතු කිරීම සාදිශ සංඛ්‍යා එකතු කිරීම සංඛ්‍යා රේඛාව භාවිතයෙන් සදිශ සංඛ්‍යා
එකතු කිරීම. දැන් පුතේ මේ සදිස සංඛ්‍යා කිව්වට ඔයාලට තියෙන්නේ නිකිල එකතු කරන්නයි තියෙන්නේ. හරි දශම භාග තියෙනවා. නමුත් සංඛ්‍යා රේඛාවෙන් එකතු කරන්න තියෙන්නේ නිකිල විතරයි. හරි මේ බලන්න පොඩි උදාහරණයක්. මුකුත් ලියන්න එපා. එකනම බලා ගන්න. පළවෙනි එක. ධන දෙක කියන නිකිලයට එකතු කරනවා ධන තුන කියන නිකිලෙ. ධන දෙකට ධන තුන එකතු කරන්නයි යන්නේ. හැබැයි මේක කරන්න ඕනේ දැන් ඔයාලට උත්තරේ එකපාර කියන්න පුළුවන් ඇති. නමුත් මේක කරන්න ඕනේ සංඛ්‍යා රේඛාව භාවිතා කරන. රයිට්. අන්න ඒක අඳින විදිය හොඳට බලා ගන්න දැනෙන්න. මුලින්ම සංඛ්‍යා රේඛාවක් මම අඳ ගන්නවා. රයිට්. ඉලක්කම් ටික බිංදුව 1 2 3 4 5 ආය හත මේ පැත්තට අත්‍රිණී කරන්නේ ටික රයිට් හොඳට බලා ගන්න පුතේ මේ කරන්නේ මුලින්ම ඔයාලා යන්නේ බිඳුව ගාවට පටන් ගන්න බිඳුවේ රයිට් බිඳුව ගාවට යනවා බිඳුව ගාව ඉඳලා මෙතන පළවෙනි සංඛ්‍යාව තියෙන පුතේ ධන දෙක කියලානේ එහෙනම් දැන් කරන්නේ බිඳුව ගාව ඉඳලා ඔයාලා ධන දෙක ගාවට පනිනවාමි ඕන ධන දෙක ගාවට පනිනවා බලන්න බිඳුවේ ඉඳලා ධන දෙක ගාවට පණින්න මෙතන ධන දෙක නිසා හරි එතන මේ පැත්තනේ ධන නේ දකුණු පැත්තනේ එතන ධන දෙක ගාවට බෑ ඊළඟට ධන තුනනේ තියෙන්නේ ඊළඟ සංඛ්‍යාව ධන තුන එතන මේ තුන ගාවට යනවා නෙමෙයි මේ ධන දෙක ගාව ඉඳලා දැන් ඔයාලා ඉන්නේ ධන දෙක ගාව මුලින් හිටියේ බිඳුව ගා එතන ඉඳලා ධන දෙක ගාවට ආ ඊට පස්සේ දැන් ඉන්නේ ඔන්න ධන දෙක ගාව තමයි ඔයාලා නතර වෙලා ඉන්නේ. එතන ඉඳලා ධන පැත්තට තුනක් යන්නේ දෙවි. ධන තුන කියන්නේ ධන පැත්තට තුනක්. ඒතර ධන කියලා කියන්නේ ඔයාලගේ දකුණු අත පැත්ත. එහෙනම් දකුණු අත පැත්තට තුනක් යන්න ඕන. මේ බලන්න ඔන්න මම තුනක් යනවා දැන්. ඔන්න පනිනවා 1යි 2යි. රයිට්. මෙන්න තුන. හරණ තුනක් ආවිදි 1යි 2යි 3යි එහෙනම් අවසානේ නතර වුනේ 5 කියන ඉලක්කම ගාව. ඒ කියන්නේ පුතේ ඔයාලා බිඳුවේ ඉඳලා අවසානේ ධන 5 ගාවට ඇවිල්ලා තියෙනවා. එහෙනම් පුතේ මේකේ උත්තරය ධන 5. බලන්න අපිදී. අන්න ආය පාරා දැන් මුලින්ම පටන් ගන්න කොහොමද? බිඳුව ගාවට යන්න. හරි? පළවෙනිම සංඛ්‍යාවට පනිනවා මුලින්ම ධන දෙක ගාව. බිඳින් පැන ධන දෙක ගාව. දැන් ධන දෙක ගාව ඉන්න. එතන ඉඳලා ධන පැත්තට තුනක්. එහෙනම් අපේ ධන පැත්ත කියන්නේ ඔයාලගේ දකුණු අතනේ. එහෙනම් දකුණු පැත්තට තුනක් පනිනවා. 1යි 2යි 3යි. එතකොට අවසානේ නතර වෙන්නේ උදේ ධන 5 කියන සංඛ්‍යාව ගාව. එතකොට ඒක තමයි උත්තරේට ලියෙන්නේ. මේ බලන්න තව එකක් කරනවා මේ හොඳට බලා ගන්න. මොන දෙවෙනි උදාහරණේ? ධන 3ට එකතු කරන්න අපි එකතු කරමු කීයද? ධන 4ක් එකතු කරමු. ධන 3ට ධන 4ක් එකතු කරමු. බලමුද වැඩි. එහෙනම් මුලින්ම සංඛ්‍යාව රේඛාව ඔන්න සංඛ්‍යා රේඛා. නම් ඉලක්කම් ටික දානවා කලින් වගේම. රයිට් මම මෙතන බිඳුව දාන බිඳුව 1 2 3 4 5 6 7 8 9 මේ පැත්තට රිනේ. එහෙනම් මුලින්ම කවුරු කාටද යන්නේ දැන්? පටන් ගන්න කොතන ඉඳන්ද? කතා කරමු. බිඳුවේ. බිඳුවේ. බිඳුව කාට? රයිට් එහෙනම් බිඳුව ගාව ඉන්නේ දැන් ඔයාලා හිටෙන්. ඈ එතන ඉඳලා කවුරු ගාවටද මුලින්ම පනින්නේ? තුන ගාවට. තුන ගාවට. තුන ගාවට. රයිට්. ඔන්න ධන තුන ගාවට පැනනමි. දැන් ධන තුන ගාව. එහෙනම් දැන් එතන ඉඳලා
dana පැත්තට හතරක් නේ එහෙනම් dana පැත්ත කියන්නේ පුතේ අපේ වත පැත්ත very good දකුණු වත පැත්ත එහෙනම් දකුණු වත පැත්තට හතරක් පනින්න මන පනිනවා 1යි 2යි 3යි 4යි එහෙනම් පුතේ අවසානයේ කවුරු ගාවද නතර වෙලා තියෙන්නේ මේ බිඳුවේ ඉඳලා dana හත කියන සංඛ්‍යාව නේද එහෙනම් උත්තරේ ලියවෙනවා අපි dana 7යි කියලා හරිද මම විදිය එක යන විදිය ගැටලුවක් තියෙනවද ළමයි ඒ කියපු විදිහ අපහැදිලිද හරිද හැමෝටම right අපි ලියාගමු උදාහරණ දෙක තව දෙනවා පුතේ හරි මේක තාම මම මේ ඍණයව දුන්නේ නැහැ ආ මේ ධනපැත්ත විතරයි දුන්නේ මේ දෙක අවබෝධ කරගන්න කොහොමද ගියේ කියලා හා ටැග් ගාලා සටහනක් දාගම අපි ලියාගමු උදාහරණ දෙක සංඛ්‍යා රේඛාව පැන්සලෙන් අඳින්න අර ඊ තල නම් කමක් නැහැ පෑනින් දැම්මට නමුත් සංඛ්‍යා රේඛාව පැන්සලෙන් අඳින්න
Ibarat emang hari deh. Dan itu. Nah. Nah. Tak bela orang deh, hati ni. Ekman kan orang mas. Dan itu hari deh. Hari deh. හොඳයි මම ඊළඟට මේ ඍණ සංඛ්‍යාවක් දෙන්න හදන්නේ හරි බලමු නේද තුන්වෙනි එක වෙන බලා ගන්න පුතේ දැන් ඍණ දෙන්නේ ඍණ දෙකට එකතු කරන්න ඕන මට ඍණ තුනක් Rina dekat atau rina tu nak ikut keran gua. Enak udah mama deng, sanksiar eka apa aditi, rina petter tamai ni kat peri pura angka gan ni. Bude rina sanksiar ni dia ni, perdana petter nang he mau na ini ne. Mama bindu eh na mana mehari ini dah. Bindu rina ke, rina dekat, rina tu na rina hatter, rina paha, rina haya, rina hatter, ikut dekat, right. Kalau ini wajib atau tidak, kita sendu berasaknya. Enam mulim mayanne kau ruga apa itu? Bindu ruga apa itu? Bindu ruga apa itu? Oke. Itena hidala deng yang lo ni buat rina deka kira sanksi apa kau? Enam deng apa yang rina deka kira sanksi apa? Deng mana deng rina deka gawin? Itena hidala buat nevet yang nak kira nama rina petta tu nak? Rina tu nanti. Jadi rina kela kian ni wala ke wam, ni wam mata pette, enam wam pette te tu na kian. Ekai, dekai. Ekai. Right, enam awasane, bindu e dala, kau ruga apa tevil ada? Paha ka apa te? Rina paha. Rina paha ka apa te? Lain, right? Mebalan ini nangai bidir tawai kaku? Nah hatar beni ekal. Api kamu rina tu nate, hari, ikatu bendo na rina ekak, rina tu nate rina ekak ikatu kerang, sangkaya ekak benda, Bindu meherinda, bindu rina ek, rina deka, rina tuna, rina hatara, rina pahar, haya, rina hatar, eka deka. Right, enak api karung. Mulim meyana kawru kawru te, dendan nama. Mulim me? Bindu kawru te. Bindu kawru te. Etan indala kawru kawru te pan indi mulim me?
Awasan Hindu itu lah kaum kaum itu dah hilang dia. Uttare? Rina hatta nu kaum itu? Hatta kaum. Hey, Rina tu nu kaum itu kaya ata. Itu ni dalam Rina ikhaya ni panin demi. Rina ikap panin nak kelak hilang. Terus ikap arai panin demi. Terus Rina hatta kaum itu tamai hilang dia. Hari terus Rina petter yang mana vidya? Keluar ni ane. Kaling api dana petter yang dua. Bank megiye Rina petter. Ha, mana? Mekat tapi liaga mu?